ආයුබෝවන් කියලා පිළිගන්නවා CK Movies YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට අද අපි අරන් ආවේ action drama romance කියන category එකට අයිති තල්ලි පොගතේ කියන සුපිරිම තමිල් movie එක 2021 දී release වුණු මේ movie එක මේ වෙද්දී IMDb දර්ශකයාගේ 5.6ක් හිමි කරගන්න සමත් වෙලා තියෙනවා इंदीय चित्रपट अध्यक्षक आर कणन विसी अध्यक्ष मे मूवी के प्रधान रंगन दायक दक्वाने अथर्वा मुरलिहा अनुपमा परमेश्वर विसी फिल्म के मे फिल्म के कार्तिकला पीएचडी कर्ण को कुहमरी आट हमिंग केव यागी नम पल्लवी हे भाई पल्लवी एने कार्तिक नटुंगिक ए तंतिमट मेदेना आदरे करण हे भाई इक सिद्धिया मेदेनट मेन्वेन्न सिद्धवेनवा इवगेम पल्लवी विनकिनक खसादत बंदिनवा ए तायमत कार्तिक पल्लवी के जीविते टेनवा इतने पसे पल्लवी के विवाह जीविते मुनवागे देखेद एमत कार्तिकेकदनगन वीडियो के विरण कमरंदील मतकरण इसरा सुपीर फिल्म बनन दम सी के मूवी यूट्यूब चानल सब्सक्राइब करम वेड कथान फिल्म के पेट फिल्म के मुलिम पेन्न पेरिस इन पल्लवीव या गुड़क लसन गेलमे या हुंदर लेस्ति वेला कैमत लेस्ति करला गमनाक्यान पिटत्तेनवा पल्लवी मेहमेना तरे यागे हस्बैंड अरुण कोल्ले का करांगीनवा हवस यागे आलू कट्टियक्केनवा एकट कैमट का तेस्ति करान्न कियला इतिम पल्लवी अविल्ला तियेन्ने कार्तिक कियन केनेक्व होयागेन कार्तिक एवेनकोटत बीला हुंदटम निदी इतिम पल्लवी कार्तिक्ट कथा करला याव नेगिट्टवनवा कार्तिक पल्लवीव देख गमन गिटला याव बदागन्नवा पेन विधि मेदेन कपल कक्वागे कार्तिक पल्लवीव आवेकट गुड सतुट सीन तेनिंकट कलपिट पेन्नने मीट टिकाल उड़ती चेन्नाई वल इतिम पल्लवी हदिशीयम दूगने नेटुंपुर दुगरन क्लासिकट यानवा या यानकोट थुंदटं परक्वेला इतिम मेतन इन मीस पल्लवीट परक्कुनाट दोस्कियला याव पंतीट गन्नवा हेबे कोहमुनत पल्लवीट नटन्न नंबे मेक दकिन मिस्कियान्ने वाट हेडयाक्ने तालयाक्ने ओया मोकटद नटन्नेन्ने ओया ओया तटिय दीला अम्मट दीला हुंदट वेला ओकट दागेन कन्न कियला मेहिंदा मे मीस पल्लवीव पंतियुनुत अयिन करनवा पल्लवी नटन्न गिया कियला यागे आलुवा निषाद बनिनवा या कियान्ने हुंदट इगेनगेन हुंद कोल्लेक्क बेंदगन्न कियला हेबै पल्लवी कियान्ने एहेम बेंदला उनत इस्सरहट मे वगे देवल वल मतक दकिनकोट एयाट गोडा सतुटु हिते एकै या नटन्नेत कियला सल्लि हंब करन एकट वडा मिहिरि मतकयन एकतु करन एक तमै जीविते कियला पल्लवी कियनवा इतिम मेतनट एन पल्लवीगे कॉलेज एके सीनियर केनेक कियान्ने मट नन एहेम ओने नै ओया तंपत्व इन्नो नन ए हुंदटम एति कियला ई वगेम आयमत मे वगे अंदुन अंदगिन इन्नवा देक्कोत एयाट तरहयै कियला मे कोल्ला एतनिन यनवा हेबै पल्लवीये कोल्लट लज्ज करन नेटुम पुरुदु वेन्न तमाई हदन्ने इतिम मे इन्ने कार्तिक एया कट्टियक एक्क डांस कर कर इन्नकोट पल्लवी निशाई एक दकिनवा पल्लवी कार्तिक नटनवा देखला एकट कमति वेला निशाट कियनवा मेया तमाई मगे नेटुम गुरा कियला हेबै मे कार्तिक एहेम नटन्ने हुंदटम बीला इतिम कोहमरि कार्तिक यालुवेक्क इन्नकोट एयाला गावट एन सर केनेक कियनवा देन्नम हॉस्टल फीस गेवला नै ए हिंदा एक गेवन्ने नैतुव पंतियट एन्न एपा कियला ईट पसे मेतनट पल्लवी निशाक्यवीला कार्तिक वेदलाट डांसिंग ओने गेला कार्तिकनवा हुंदाईन गटमुगद गेला कोया मट उगण की पल्लवी की ऊहम कार्तिकनवा मम हिम नटुगणनवा कौद की गेला कलिन डांस करना देखा गेला पल्लवी गियनवा हेबे कार्तिकेकट कमती मुखदया पीएचडी कर्ण को पल्लवी गियनवा वा निकम की दिन्नोने मम इकट गास्तुअ्यवन्ना कीला यालुआ कार्तिक कथावेनवा हॉस्टल इकड़ताम गिवलने अते सलित दुंड मे चांसोने कीला इतिम कार्तिक पंदा गिवन कीलाम पल्लवी तेकट गमतिवेनवा इतिम पहुदाइंद कार्तिक पल्लवीट नटुंकील दिन्ना पटंग अन्नवा कार्तिक भाई मेलोदाने नटुंगेन इतिम कार्तिक पल्लवी सरह बील नटन वगे तमाइ नटन पल्लवीट नंगिंग एक दखला गुडक सतुट इतिम पल्लवी तेक नटला पेन्नवा याट एक हरियट नटागण बे कार्तिक आलुआ एक नवत्लियाने मारियम्मा देवाली केंदर नटन वगे नटने गेला कार्तिक उत्कीनवा मुलू एंग मुहम हेलेवत पेन्ने वंदुरेक्ट वलीपूहदे गेला इतिम पल्लवी कीनवा मम इन नटवन सर ओलुअल्लगन ओलुव नटवन इनाल
මොකද එයාගේ මුළු ඇඟම නැටවෙන හින්දා කාර්තික් මේක කරන්න අකමැති වුණත් පල්ලවී කියන්නේ ඒකට කමක් නැහැ කියලා. ඉතින් පල්ලවී මෙහෙම නටනකොට කාර්තික් පල්ලවීගේ ඉනාලගෙන ඉන්නවා. කාර්තික්ට පල්ලවී ගැන කැමැත්තක් ඇති වෙනවා වගේ. කොහොම හරි මෙතනට එන අර පල්ලවීගේ පස්සෙන් එන කොල්ල පල්ලවීට බනිනවා එයා අකමැති දේවල් කරනවා කියලා. ඒ වගේම ආයෙත් මෙහෙම දෙයක් වුණොත් බලා ගන්නම් කියලා ඒ කොල්ල එතනින් යන්න යනවා. කාර්තික් කියනවා එයා යාට අකමැති නම් කියන්න එපයි කියලා. හැබැයි පල්ලවී නම් ඒකට බයයි. ඉතින් කාර්තික් කියනවා හෙට හවස පහට එයාට පාක් එකට එන්න කියන්න කියලා. ඉතින් පල්ලවී පහවදා කාර්තික් එක පාක් එකට වෙලා ඉන්නවා. කොහොම හරි පල්ලවී බය වෙලා ඉන්න හින්දා කාර්තික් එතන ඉන්න කට්ටියව පෙන්නලා කියනවා බය වෙන්න එපා මෙයාලා පොලිසිය වැඩ කරන අය කියලා. ඒ හින්දා කාර්තික් කියනවා අර කොල්ල ආවහම ඔයාව අල්ලන මට්ටමින් කතා කරලා එයා ඔයාව අල්ලපු ගමම පොලිසිය අය එයාව අල්ලගනීවි කියලා. ඉතින් මේ කොල්ල ආවහම පල්ලවිත් කිසි බයක් නැතුව ඒ කොල්ලට බනින්න පටන් ගන්නවා. ඉතින් මේ කොල්ලට පල්ලවී අල්ලලා බලපන් කියලා අත දුන්නත් මේ කොල්ල බය වෙලා එතනින් යන්න යනවා. ඉතින් මේක දැකලා කාර්තික් කැවිත් කියනවා ඇත්තටම ඔයා වටේ හිටිය පොලිසිය අය නෙමෙයි කියලා. ඒක කාර්තික් කියලා තියෙන්නේ පල්ලවීගේ හිතට ධෛර්යයක් දෙන්න. ඉතින් පල්ලවී මෙතනදී කාර්තික්ව බදා ගන්නවා. ඉතින් කාර්තික් දැන් පල්ලවීට ආදරය කරන්න පටන් ගන්නවා. ඒ වගේම මේ දෙන්නම දැන් ටික ටික ලං වෙනවා. පල්ලවිත් කාර්තික්ට ආදරය කරන්න පටන් ගන්නවා. ඉතින් මේ දෙන්නම ගොඩක් ආදරය කරනවා. වැකේෂන් එකේ හින්දා හොස්ටල් එකේ ඉන්න බැරි හින්දා සර් කාර්තික්ට කියනවා කොහෙට හරි ගිහින් නවතින්න කියලා. මේ සර් කාර්තික් කෙල්ලෙක්ට ආදරය කරනවා කියලා දන්නවා. කාර්තික් නිවාඩු කාලේ කුලියට ගියක් අරගෙන ක්ලාස් කරන්න තමයි හිතාගෙන ඉන්නේ කියලා සර්ට කියනවා. සීන් එකේ තනින් කට් කරලා අපිට පෙන්වන්නේ පල්ලවීගේ තාත්තව. පල්ලවීගේ ගෙදර තාත්තයි අම්මයි අක්කයි මස්සිනයි තමයි ඉන්නේ. ඉතින් පල්ලවී යාගේ තාත්තට ලියුමක් ගෙනත් දෙනවා ගෙදර කුලියට ඉන්න කොල්ලා දුන්නේ කියලා. හැබැයි ඒක නම් ඉතින් බොරුවක්. මේ හින්දා මේ ගෙදර කුලියට ඉන්න කොල්ලව ගෙදරිනුත් එළියට දානවා. පල්ලවී හදන්නේ කාර්තික්ව එයාගේ ගෙදරට කුලියට නවත්ත ගන්න. ඉතින් කාර්තික් පල්ලවීගේ තාත්තා එයාගේ ෂොප් එකේ ඉන්නකොට එයාව හම්බෙලා කුලියට ඉන්න පුළුවන් කියලා කාමරයක් තිබ්බ දැක්කා. ඒක ගැන කතා කරන්න ආවේ කියලා කියනවා. ඒ වගේම එයා ළමයින්ට ක්ලාස් කරනවා කියලාත් කියනවා. ඉතින් පල්ලවීගේ තාත්තා කැමති වෙලා කියනවා එහෙනම් මගේ මුණුපුරාටත් පන්ති කරන්න කියලා. කාර්තික් ඒකටත් කැමති වෙනවා. කොහොම හරි ගේ බලන්න තාත්තා කාර්තික්ව එක්කරගෙන යනවා. කාර්තික් පල්ලවීගේ ගෙදරට යන්නේ දකුණු කකුල තියලා. කාර්තික්ට පල්ලවීගේ ගෙදර පෙන්වන්නේ ඕම් කාර්. ඒ කිව්වේ පල්ලවීගේ මස්සිනා. ඉතින් කාර්තික් පල්ලවීගේ ගෙදරට කැමති වෙනවා. කොහොම හරි පල්ලවී එයාගේ තාත්තගෙන් බොරුවට අහනවා ඇයි තනිකඩ කොල්ලෙක්ට ආයෙමත් කාමරේ දුන්නේ කියලා. හැබැයි තාත්තා කියනවා එයා වැදගත් කොල්ලෙක් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. පල්ලවීටත් ඉතින් මේකට සතුටුයි. ඔන්න පහවදා පල්ලවී කාර්තික්ව බලන්න ගිහින් එයාට කැමැකුත් දීලා එනවා. පල්ලවීගේ අක්කගේ පුතාට කාර්තික් ක්ලාස් එහෙමත් කරනවා. පල්ලවිත් එතනට වෙලා බලාගෙන තමයි ඉන්නේ. ඒ වගේම කාර්තික්ට බිසී දවසට පල්ලවී කාර්තික්ගේ ක්ලාස් එකත් කරනවා. ඉතින් මේ දෙන්න එකම ගෙදර සතුටින් ඉන්නවා. හැබැයි හැමදේම ගෙදරට හොරෙන් තමයි කරන්නේ. කොහොම හරි දවසක් පල්ලවී කාර්තික් එක්ක ඇවිදින්න ගිහින් ඉන්නකොට වහිනින් හින්දා බයික් එකෙන් බහලා තෙමෙන්නේ නැති තැනකට යනවා. හැබැයි ආයෙමත් එනකොට බයික් එක තිබුණ තැන නැහැ. පල්ලවීට බයික් එක නැති වුණ එකට දුකයි. හැබැයි කාර්තික් කියන්නේ කොහොම හරි ඒක හොයාගමු කියලා. දවසක් පල්ලවී බයික් එක යනකොට එයා කාර්තික්ගේ බයික් එක දැකලා ඒක ගැන කාර්තික්ට කියනවා. කොහොම හරි පල්ලවීගේ බයික් එක ෆලෝ කරලා ලයිව් ලොකේෂන් එකත් කාර්තික්ට යවනවා. ඉතින් පල්ලවී බයික් එක තියෙන තැනටම යනවා. පේන විදිහට මේක වාහන කැලි කරන තැන. ඉතින් පල්ලවී ගිහින් ඒ බයික් එක මගේ එකක් කිව්වත් එතන ඉන්න මැරේක් වගේ ලොක්ක පල්ලවීව ගණන් ගන්නේ නැහැ. කොහොම හරි එතනට කාර්තික් ඇවිල්ලා පල්ලවීව එතනින් එක්කරගෙන ගිහින් පල්ලවීට එළියෙන් ඉන්න කියලා ආයෙත් ඇතුළට යනවා. කොහොම හරි කාර්තික් ආයෙමත් ගිහිල්ලා එතන ඉන්න හැම කෙනාටම හොඳටම ගහනවා. සීන් එක එතනින් කට් කරලා අපිට පෙන්වන්නේ පල්ලවීගේ තාත්තා පල්ලවීට කසාදයක් බලලා. හැබැයි පල්ලවී ඒකට කැමති වෙලා නැහැ. ඉතින් තාත්තා එයාට දොස් කියනවා. මේ අතරේ කාර්තික්ට එයාගේ සර් දිල්ලි වලට යන්න කියලා කියනවා. ඒ දිල්ලි වල එයාගේ යාළුවෙක්ගේ කම්පැනි එකක ජොබ් එකකට. මේකට කාර්තික්ටත් ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් මේක ගැන කියන්න කාර්තික් පල්ලවීව හම්බුණත් කාර්තික් ඒක කියන්න කලින් පල්ලවී එයාගේ තාත්තා එයාව කසාද බඳවන්න හදන්නේ කියලා ඊට කලින් අපි කසාද බඳිමු කියලා කියනවා. හැබැයි කාර්තික් ඒකට අදිමදි කරනවා. මොකද එයාට අලුතෙන් ජොබ් එකකුත් ලැබුණ වෙලේ මේ වගේ දෙයක් එකපාරට කිව්වහම. ඉතින් පල්ලවී එයාව කසාද බඳිනවා දැහුවාම කාර්තික් ඔව් කියලා කියනවා. දවසක් කාර්තික් පල්ලවීගේ තාත්තා එක්ක බයික් එකේ යනකොට එයාලා දකිනවා පල්ලවීගේ තාත්තාගේ යාළුවෙක්ගේ ගෙදර ප්‍රශ්නයක් වෙලා. ඉතින් මෙතනට පල්ලවීගේ තාත්තා ගියාම තමයි එයාගේ යාළුවා කියන්නේ එයාගේ දුවට මේ කොල්ල ආදරය කරනවා බන්දලා දෙන්න කියනවා කියලා. මෙතනදී පල්ලවීගේ තාත්තේ කොල්ලට කියනවා එයා එයාගේ දුවව නිකම්ම හැදුවේ නැහැ. හොඳම ස්කෝලේට යවලා හොඳම කොලේජ් එකට යවලා හොඳම සැප සම්පත් දීලා හැදුවේ.
එහෙම එකේ නිකන් උපාදියක් විතරක් තියාගෙන ඔයා මොනා කරන්නද කියලා. ඒ වගේම මේ විදිහට බැන්දොත් ඔයාලා වගේම ඔයාලට හම්බෙන ළමයෙනුත් දුක් විඳී කියලා කියනවා. මේවා කාර්තික්ගේ හිතටත් ලොකුවටම වදිනවා. මේ සිද්ධියේ හින්දා කාර්තික් ගොඩක් අවුලෙන් ඉන්නේ. මොකද එයාත් ඒ වගේ දෙයක් කළොත් පල්ලවීගේ තාත්තා කිව්වා වගේ දෙයක් වෙයි කියලා. ඉතින් කාර්තික් පල්ලවීව හම්බෙලා කියනවා එයා ස්ථාවර වුණාම හැමදේම කරගන්න පුළුවන් කියලා. ඒ වගේම එයාගේ ජොබ් එක ගැනත් කියනවා. අවුරුද්දක් ඉවසන්න කියලා කාර්තික් කිව්වත් පල්ලවීයකට බයයි. මොකද එයාගේ තාත්තා එයාව වෙන කාට හරි බන්දලා දෙවි කියලා. කාර්තික් කියනවා එහෙම වුණොත් මම ඔයාව එක්කරගෙන යන්න අනිවාර්යෙන් එනවා කියලා. හැබැයි පල්ලවී එතනින් අඬනම යන්න යනවා. හැබැයි ඒ කොහොම වුණත් අන්තිමට කාර්තික් දිල්ලි වලට යන්න පිටත් වෙලා යනවා. පල්ලවී ඉන්නේ ඒකට ගොඩක් දුකෙන්. කාර්තික් එහෙ ගිහින් පල්ලවීට කෝල් කළත් එයා අන්සර් කරන්නේ නැහැ. ඉතින් මේ දෙන්නා ටිකෙන් ටික ඈත් වෙන්න පටන් ගන්නවා. ඔය අතරේ කොහොමරි පල්ලවී බලන්න කොල්ලෙකුත් එනවා. එයාගේ නම අරුන්. හැබැයි කොහොම වුණත් පල්ලවී ඉන්නේ කාර්තික් ගැන හිත හිත. ඉතින් මේක ගැන කියන්න පල්ලවී කෝල් කළත් කාර්තික් ජොබ් එකේ ඉහළටම යනවා කියලා දැනගන්න පල්ලවී ඒක කියන්නේ නැහැ. අන්තිමට පල්ලවී අරුන්ව කසාදත් බඳිනවා. ඒ වුණත් පල්ලවී ඉන්නේ කිසිම සතුටකින් නෙමෙයි. දැන් අපි ආයමත් කතාවේ වර්තමානයට එනවා. ඉතින් මේ වුණ හැමදේම පල්ලවී කාර්තික්ව හම්බෙලා කියනවා. පල්ලවී කාර්තික්ව හොයාගෙනවිල්ලා තියෙන්නේ දවසක් පල්ලවීට කාර්තික්ගේ සර් කෝල් කරලා. එයා කියලා තියෙන්නේ වාගේ කසාද ගැන දැනගත්තාම කාර්තික් ගොඩක් කඩා වැටුණා කියලා. ඒ වගේම එයාව ජොබ් එකනොත් අයින් කළා. පල්ලවීගේ මේ අහිමිවීම හින්දම කාර්තික් බොන්නත් පුරුදු වෙලා. ඒ හින්දා කාර්තික්ව ඒකෙන් ගලවලා දෙන්න කියලා කාර්තික්ගේ සර් පල්ලවීගෙන් ඉල්ලනවා. ඒ නිසා තමයි පල්ලවී කාර්තික්ව හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ. හැබැයි කාර්තික් හිතන්නේ ඒක නෙවෙයි. එයා හිතන්නේ පල්ලවීට එයාව අමතක කරන්න බැරුව ආයෙ ආවා කියලා. ඒ වගේම අරුන් එක්ක එයා සතුටින් ඉන්නේ නැහැ කියලා තමයි එයා හිතන්නේ. හැබැයි පල්ලවී කියනවා එයාට අරුන් හොඳට සලකනවා, හැම දෙයකටම වඩා එයාගේ ආදරේ දෙන්නවා කියලා. ඒත් කාර්තික් නම් මේක විශ්වාස කරන්නෙම නැහැ. එයා කියන්නේ කොච්චර දවසක් ගියත් ඔයා එනකම් බලාගෙන ඉන්නම් කියලා. ඇත්තටම දැන් මොනවා වෙයිද? පල්ලවී අරුන්නව තැරලා කාර්තික් එක්ක ජීවත් වෙයිද? ඒක දැනගන්න කලින් ඔයා තාමත් අපේ CK Movies YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔන්න ඉතින් අරුන් රෑ තියනවා කිව්ව පාටි එකේදී පල්ලවී අවුලෙන් ඉන්නවා දැකලා අරුන් නැවිත් ඒක ගැන පල්ලවීගෙන් අහනවා. ඉතින් පල්ලවී කාර්තික්ව එයා දැක්කා කියලා අරුන්ට කියනවා. ඒ වගේම පල්ලවී කාර්තික් ගැන හැමදේමත් අරුන් එක්ක කලින් කියලාමයි තිබුණේ. ඇත්තටම දැන් පල්ලවී අරුන් එක්ක ගොඩක් සතුටින් තමයි ඉන්නේ. හැබැයි කාර්තික් එයා හින්දා විනාශ වෙනවා පල්ලවීට දරා ගන්න බෑ. ඒ හින්දා පල්ලවී අරුන්ට කියනවා අපි දෙන්න සතුටින් ඉන්නවා කියලා. කාර්තික් දැක්කොත් එයා ඒක තේරුම් අරන් ජීවිතේ හදාගනිවි. අපි එයාට දවස් 10ක් අපේ ගෙදර ඉන්න දෙමුද කියලා. අරුන් පල්ලවී ගැන හිතලම මේ දෙයට කැමති වෙනවා. ඉතින් පහවදාම පල්ලවී කාර්තික්ට කෝල් කරලා එයාලගේ ගෙදර ඇවිල්ලා අරුන් එක්ක සතුටින් එයා ඉන්නවා කියලා බලන්න කියලා එයාට කියනවා. ඉතින් මේ හින්දම කාර්තික් එනවා පල්ලවී ඉන්න ගෙදරට. කාර්තික් අරුන් පල්ලවී එක්ක සතුටින් ඉන්නවද කියලා ගොඩක් හෙවිලෙන් තමයි ඉන්නේ. කාර්තික් හදන්නේම කොහොමරි අරුන්වයි පල්ලවීවයි වෙන් කරන්න. කාර්තික් පල්ලවී එයාට ඉස්සර උයලා දෙන දේවල් වගේ හැමදේම අරුන්ට කියනවා. හැබැයි අරුන්ට නම් ඒක ගානක්වත් නැහැ. මොකද එයාට පල්ලවී ගැන හිම සැකයක් නැහැ. ඒ වගේම පල්ලවී අරුණුයි වැඩට යනකොට කාර්තික්ට තනියම ඉන්න බෑ කියලා එයාත් අරුණ එක්කම ජොබ් එකට යනවා. ඉතින් කාර්තික් මෙහෙම පල්ලවීගේ ගෙදර ඉන්නවා කියලා දැනගන්න නිෂාත් පල්ලවීට කෝල් කරලා හොඳටම බනිනවා. කාර්තික් හින්දා මොනවා හරි ප්‍රශ්නයක් වේවි කියලා තමයි නිෂා බනින්නේ. ඉතින් දවසක් පල්ලවී අරුණුයි කාර්තිකුයි කෑම ගන්න ගමන් ඉන්නකොට කාර්තික් කොහොම හරි පල්ලවී එක්ක හිටපු විදිය කියලා hina වෙනවා. පල්ලවිත් ඒක මතක් වෙලා කතා කරන ගමන් hina වෙනවා. මේක දිහා අරුණන් ටිකක් අවුලෙන් වගේ තමයි බලාගෙන ඉන්නේ. ඉතින් මෙයාලා ගෙදර එනකොට පල්ලවිගේ බෑග් එක හොරෙක් උදුරගෙන යනවා. ඉතින් අරුණුයි කාර්තිකුයි ඒ කෙනා පස්සෙන් පන්නගෙන යනවා. කොහොමරි අරුණේ කෙනාට ගහලා පල්ලවිගේ බෑග් එකත් අරගෙන දෙනවා. මොකද ඒ බෑග් එක අරුණ පළවෙනියටම පල්ලවීට දුන්න තෑග්ග. අරුණ ගැන බය වුණ පල්ලවි අරුණව බදා ගන්නවා. කොහොමරි රෑ වෙලා කාර්තික් තනියම නිදාගන්න බය කියලා නිදාගන්නේ අරුණ එක්කමයි. මොකද යාට ඕනේ කොහොමරි අරුණ්ණයි පල්ලවීවයි වෙන් කරන්න. දවසක් අරුණ් පල්ලවී කාර්තික් මේ තුන්දෙනා තව යාළුව කට්ටියක් එක්ක හයිකින් එකක් යනවා. එතනදී එක කපල් එකක් කියනවා එයාලා ඩිවෝස් වෙන්න තීරණය කළා කියලා. මොකද කසාද බැන්දත් ඒ දෙන්නට දෙන්න ගැලපෙන්නේ නැති හින්දා. අරුණුයි පල්ලවී ඒක ගැන හිතලා බලන්න කියලා ඒ දෙන්නට කිව්වත් කාර්තික් නම් කියන්නේ ඒක හොඳ තීරණයක්. බැන්දා කියලා සැනසීමක් නැත්තම් ඩිවෝස් වෙන එක තමයි හොඳම දේ කියලා. හරියට මේ දේවල් කාර්තික් කියන්නේ පල්ලවීටයි අරුණ්ටයි වගේ. ඒ වගේම දවසක් කාර්තික් හොඳටම බොන ගමන් පල්ලවී ගැනත් අරුන්ට කියනවා. අරුන් පල්ලවීව බලන්න කලින් වෙන කෙල්ලෝ හතර දෙනෙක්ව බලලා පස්වෙනියට තමයි පල්ලවීව බලන්නේ. කාර්තික් කියන්නේ ඔයාට පල්ලවීට කලින් කෙනෙක් හරි ගියා නම් ඔයා පල්ලවීව බඳින්නේ නෑ නේද කියලා. ඒ කියන්නේ පල්ලවී කියන්නේ ඔයාගේ තේරීමක් නෙමෙයි, එක විකල්පයක් විතරයි කියලා කියනවා. හැබැයි මට පල්ලවී කියන්නේ මුළු ජීවිතේම කියලා කාර්තික් කියනවා. ඔන්න ඉතින් ඊට පස්සේ දවසක් පල්ලවීගේ තාත්තයි මස්සිනයි පල්ලවීව බලන්න එයාලගේ ගෙදර එනවා. ඉතින් පල්ලවීගේ තාත්තා කාර්තික්ව දැකලා පුදුම වෙනවා එයාත් එහෙ ඉන්න එක.
හැබැයි අරුණ එතනට ඇවිල්ලා කියනවා කාර්තික් කියන්නේ එයාගේ පොඩි කාලේ ඉඳන් හොඳම යාළුවා දවස් 10කට යා නිවාඩුවකට ආවා කියලා කොහොම හරි දවසක් කාර්තික් පල්ලවීගේ තාත්තයි මස්සිනයි එක්ක ටිකක් සෙට් වෙනවා මෙතනදී පල්ලවීගේ තාත්තා කියනවා එදා එයාගේ යාළුවෙක්ගේ දුවට කොල්ලෙක් යෝජනා කරපු වෙලාවේ එයා බැන්නනේ කොහොම හරි ඒ කෙල්ල වෙන කෙනෙක්ට කසාද බඳවලා හැබැයි ඒ කෙල්ල ඒ හින්දම සුයිසයිඩ් කරගෙන ඒ කෙල්ල කැමති කොල්ලව කසාද බඳවනං ඒ කෙල්ල තාමත් ජීවත් වෙනවා එයා කලේ වැරද්දක් කියලා පල්ලවීගේ තාත්තා කියනවා ඒ වගේම එයාට පල්ලවී ගැනත් බයයි මොකද පල්ලවීත් කාටද ආදරේ කළා කියලා තාත්තා දන්නවා හැබැයි එයා දන්නේ නැහැ ඒ කාර්තික් කියලා මේක හොඳකට ගන්න කාර්තික් පල්ලවීගේ තාත්තට කියනවා පල්ලවී ඉන්නේ තරුණ එක්ක හොඳින් නෙමෙයි කියලා. ඒ වගේම අරුණ නිදාගන්නේත් පල්ලවී එක්ක නෙමෙයි කියලා කියනවා. මොකද කාර්තික් අරුණ එක්කනේ නිදාගන්නේ. ඒක කාර්තික් නොකිය කියන්නේ අරුණගේ පල්ලවීගේ අතරේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. කොහොම හරි මේක ෂුවර් කරගන්නම තාත්තා රෑ වෙලා පල්ලවී අරුණුවේ නිදාගන්න එකත් බලනවා. ඉතින් කාර්තික් කිව්වේ ඇත්ත. ඒ හින්දා තාත්තා හිතනවා දැන් පල්ලවීත් ඉන්නේ ප්‍රශ්නෙක කියලා. පහුවදා මේකෙන්දම පල්ලවීගේ තාත්තා කාර්තිකුයි මස්සිනයි එක්ක යනවා නිෂාව හම්බ වෙන්න. ඒ පල්ලවී ආදරය කරපු කොල්ලගෙන විස්තර අහන්න. තාත්තා දන්නේ ඊට පස්සේ යාට පල්ලවීව බන්දලා දෙන්න. මේක අහන කාර්තික් ඉන්නේ ගොඩක් සතුටුයි. ඉතින් තාත්තා නිෂාව හම්බෙලා විස්තරේ දැනගෙන ආයෙත් එනවා. හැබැයි නිෂා කියලා තියන්නේ කාර්තික් ගැන නෙමෙයි වෙන කොල්ලෙක් ගැන. ඒ වගේම ඒ කොල්ල කසාද බඳලාත් කියලා. මේ වහන කාර්තික්ට නම් නිෂා එක්ක ගොඩක් තරහ යනවා. ඒ වගේම නිෂා මේක ගැන පල්ලවීටත් කෝල් කරලා කියනවා. ඉතින් තාත්තා ගෙදර ආවම පල්ලවී තාත්තට කියනවා එයා අරුණ එක්ක සතුටින් ඉන්නේ කවුරුවත් කියන ඒවා අහන්න එපා කියලා. මේකින්ද තාත්තට ගොඩක් සතුටු හිතෙනවා. ඔන්න කොහොම හරි මොනෝකෝ කියන පැත්තට අරුන්ට වැඩ වගේකට යන්න වෙන හින්දා පල්ලවී ගෙදර හැමෝමයි එහෙ යනවා. ඉතින් කාර්තික්ටත් එහෙ යන්න වෙනවා. ඉතින් මෙයාලා ගිහින් හොටෙල් එකක නවතිනවා. කොහොම හරි දවසක් අරුන්ගේ තාත්තා පල්ලවීගේ තාත්තට කතා කරනවා. එතනදී පල්ලවීගේ තාත්තා කියනවා අරුන් එක්ක කාර්තික් කියලා ඉස්කෝලේ යාළුවෙක් ඉන්නවා කියලා. හැබැයි අරුන්ගේ තාත්තා කියනවා කාර්තික්ට එහෙම ඉස්කෝලේ යාළුවෙක් නැහැ කියලා. එයාගේ ෆොටෝ එකක් එවන්න කියලාත් කියනවා. කොහොම හරි ෆොටෝ එකක් ඇහුවාම අරුන්ගේ තාත්තා කියනවා මෙයාව දැකලාම නැහැ. මොකක් හරි අවුලක් තියෙනවා හොයලා බලන්න කියලා. ඉතින් පල්ලවීගේ තාත්තා නිෂාට කෝල් කරලා මේ ගැන ඇහුවාම නිෂා කාර්තික් ගැන ඇත්තම විස්තරේ කියනවා. මේ අතරේ අරුන් රැස්වීමක් කියලා පල්ලවී ඉන්න තැනින් යන්න යනවා. හැබැයි අරුන්ගේ පර්ස් එක පල්ලවී ගාව තිබ්බ හින්දා එයා යනවා අරුන්ට පර්ස් එක ගිහින් දෙන්න. එතකොට පල්ලවී දකිනවා අරුන් කෙල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. ඒ වගේම ඒ කෙල්ල අරුන්න තුරුල් කර ගන්නවා. මේක දකින පල්ලවී එතනින් අඬනම යන්න යනවා. සීන් එක එතනින් කට් කරලා අපිට පෙන්වන්නේ මේ සිද්ධියට පල්ලවී අරුන් එක්ක රණ්ඩු වෙනවා. මේකේ සද්දේහන කාර්තික්ට නම් ඉතින් හෙන මාතල්. අරුණ ඒක ගැන පල්ලවීට පැහැදිලි කරන්න හැදුවා. එයා අහන්නේ නැහැ. කොහොම හරි දැන් පල්ලවී අරුණු ඉන්නේ ගොඩක් දුකෙන්. මොකද මේ වුණ දේ ඒ දෙන්නගෙන් කාටවත් හිතා ගන්න බෑ. මේ දෙන්න වෙන්න වෙලා කියලා ඒ දෙන්නව දකින පල්ලවීගේ තාත්තටත් තේරෙනවා. ඉතින් තාත්තා කාර්තික් එක්ක කතා කරනවා. එයා කියනවා පල්ලවීගේ කලින් පෙම්වතාගෙන එයා හැමදේම දන්නවා කියලා. තාත්තා මේ වෙලාවේදී කියනවා පල්ලවී අරුන්ට වඩා ඔයා එක්ක හිටියානම් මීට වඩා සතුටින් ඉන්න තිබ්බා කියලා. හැබැයි කාර්තික් කියනවා නෑ කියලා. මොකද එයාට අර සිද්ධියෙන් පස්සේ අරුන් කතා කරලා. ඇත්තට මේ කෙල්ල අරුන්ට හම්බෙලා තියෙන්නේ කොලෙජ් එකේදී. එයාගේ නම කැරොලින්. අරුන් හිතාගෙන හිටියේ කැරොලින් එයාගේ යාළුවෙක් කියලා. හැබැයි කැරොලින් අරුන්ට ප්‍රොපෝස් කරලා ඒ තරුණට කැරොලින් කියන්නේ යාළුවෙක් විතරයි. ඉතින් අරුන් පල්ලවීව කසාද බැඳ කියලා දැනගෙන කැරොලින් මද්‍රව්‍ය අරගෙන සුයිසයිඩ් කරගන්නත් අදලා. මේක නවත්තන්න ඕනේ හින්දා තමයි අරුන් මේ විදිහට කැරොලින්ව හම්බ වෙලා තියෙන්නේ. ඒකත් හරියට පල්ලවී කාර්තික්ව ගෙදර තියාගෙන ඉන්නවා වගේ. කාර්තික්ව ගෙදර තියාගන්නවටත් අරුන් කැමති වෙලා තියෙන්නේ කැරොලින් වගේ කාර්තිකුත් විනාශ වෙයි කියලා. ඉතින් මේ හැමදේම කාර්තික් අරුන්ගෙන් දැනගෙන තියෙනවා. ඒක පල්ලවීගේ තාත්තට කිව්වහම එයා ඒක පල්ලවීට කියන්න හැදුවාම කාර්තික් කියනවා එයාලා දෙන්නටම ඒක විසඳගන්න දෙන්න කියලා. ඉතින් මේ සිද්ධියට අරුන් පල්ලවීව අතෑරලා යන්න හදනකොට පල්ලවී එතනට ඇවිල්ලා අරුන්ගේ බෑග් එකෙන් රෙදි අයින් කරනකොට එයා දකිනවා අරුන්ගේ එයාගේ වෙඩින් ෆොටෝ එකක් අරගෙන තමයි අරුන් යන්න හදන්නේ කියලා. අන්තිමට කොහොම හරි අරුන් හැමදේම කියන හින්දා පල්ලවී ඇත්ත තේරුම් මරන්න ආයමත් අරුන් එක්ක එකතු වෙනවා. ඉතින් මේ දිහා බලාගෙන ඉන්න කාර්තික් පල්ලවීගේ තාත්තටක් කියලා ඒ ගෙදරින් යන්න යනවා. ඉතින් මේ ලස්සන අවසානයත් එක්ක මේ ෆිල්ම් එකත් අවසන් වෙනවා. ෆිල්ම් එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන ගමන් ඉස්සරහටත් මේ වගේ සුපිරි ෆිල්ම්ස් බලන්න දැම්ම CK Movies YouTube channel එක subscribe කරන්න කියලා කියන ගමන් පහල description එකේ තියෙන අපේ Facebook page එකට සෙට් වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ගිහිල්ලා එන්නම්. ආයෙමත් අලුත් ෆිල්ම් එකකින් හමු වෙමු. ජය වේවා.